ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැම කෙනෙක්වම පසින්දු ටිරන්ත YouTube channel එකට. මම අද කියලා දෙන්නේ Microsoft Excel වල what if analysis. මේ data කියන tab එකට ගියොත් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා what if analysis එක. මේ what if analysis කියන්නේ මොකක්ද කියලා දෙන්න කලින් මම මේකට උදාහරණයක් කියලා ඉන්නම්. මෙතන තියෙනවා මම අරගෙන යම්කිසි ආයතනයක සේවකයෙක් ජනවාරි මාසයේ ඉඳන් නොවැම්බර් මාසය දක්වා යම්කිසි ප්‍රොඩක්ට් එකක් විකුණපු ප්‍රමාණයක්. ඒ කියන්නේ යාගේ මාසේ ටාගට් එක. පළවෙනි මාසේ 600ක් විකුණලා තියෙනවා, දෙවන මාසේ 570ක් මේ විදිහට විවිධ ප්‍රමාණයන් එයා විකුණලා තියෙනවා. අන්තිමේට තියෙනවා target to achieve at the end of the year to get the bonus. ඒ කියන්නේ බෝනස් එකක් ලබා ගන්න නම් එයා achieve කරන්න ඕනේ average එකක්. කියන්නේ සාමාන්‍ය අගයක් මෙතන දෙන්න තියෙනවා. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන average කියන function එක දාලා අපි average එක හොයාගෙන ඉන්නවා. මේ විදිහට ඉදිරියට යද්දී මම කියලා දෙන්නම් මේ what if කියන analysis එක අපිට කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම හොයාගමු මෙතන average කියන function එක දාලා මේ දෙක ඩබල් ක්ලික් කරලා මට මෙන්න මේ හැම මාසයකම එයා සේල් කරපු item වල numbers ටික ඕනේ දෙසැම්බර් මාසෙත් එක්කම. මෙතන අංකයක් නැහැ කියලා අපි මේක ගන්න නැතුව ඉන්නේ. මොකද දෙසැම්බර් මාසෙත් එක්ක එකතු වෙලාම තමයි අපේ average එක හොයන්න ඕනේ. මොකද ඒ average එකේ නිසි ප්‍රමාණයට තිබුණොත් තමයි එයාට බෝනස් එක ගන්න පුළුවන්. එහෙනම් මේ ඔක්කොම සෙල් ටික සිලෙක්ට් කරලා මේ විදිහට වරහන වහලා enter කරනවා. එතකොට මෙන්න මේ වගේ අගයක් එනවා. නමුත් මේ ආයතනය විසින් කියලා තියෙනවා අවුරුදු අන්තිමේට average target එක 600ක් වෙන්න ඕනේ බෝනස් එක ගන්න කියලා. නමුත් මේ විදිහට බැලුවාම එයාට බෝනස් එකක් ගන්න බෑ. විශාල ප්‍රමාණයක් points එයාට අඩුයි. එතකොට දැන් මේ පුද්ගලයා හිතනවා එහෙනම් මම දෙසැම්බර් මාසේ කොච්චරක් විකුණ ගන්න ඕන වෙයිද මම මේ 600 target එකට යන්න කියලා. එයා මෙතන ටයිප් කරනවා එයාට හිතෙන ගණන මම එන 400ක් achieve කරනවා මට පුළුවන් නේද බෑ ඒත් 535 යාට පුළුවන් එහෙනම් 450ක් විකුණගෙන බලමු ඒත් 539 ඉන්නේ එහෙනම් මම ටිකක් වැඩි ගාණක් 600ක් වගේ විකුණලා බලමු 551යි ඒත් එන්නේ මෙතෙන්ට 600ක් කියන එක එන්න ඕනේ මෙයාට මෙතෙන්ට එක එක ඒවා දදා try කරන්න වෙනවා නමුත් මේ විදිහට එක එක ඉලක්කම් ටයිප් කර කර අපි try කරන්නේ නැතුව අපිට පුළුවන් මේක එකපාරම හොයා ගන්න. අන්න ඒකට තමයි මේ what if analysis කියලා කියන්නේ. මේ what if analysis එකේ අපිට option එකක් තියෙනවා අපි achieve කරන්න ඕන goal එකක් seek කරන්න. ඒ කියන්නේ අපි යන්න ඕන target එකක් අපිට හොයලා දෙන්න. ඒ කියන්නේ මේක පසුපසට ගණන් කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. අපි achieve කරන්න ඕනේ ගාණ මෙතන තියෙනවා. ඒ ගාණ achieve කරන්න නම් අපි කොච්චරක් විකුණන්න ඕනේද කියන සංඛ්‍යාව අපිට හොයලා දෙන්න පහසු analysis එකක් තමයි මේ what if analysis කියලා කියන්නේ. හරි. එහෙනම් කරන්න ඕනේ මෙන්න මේ විදියට අපි ඉස්සෙල්ලාම මේ average එක එන cell එක select කරගෙන අපි යනවා what if analysis එකේ goal seek මම කිව්වේ අපි goal එකක් seek කරනවා. goal seek කියන option එකට යනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිය dialog box එකක් open වෙනවා. එතන තියෙනවා set cell. set cell කියන එකට අපි දාන්න ඕනේ අපේ මේ average එක එන cell එක. හරි. D16 අපි select කරගෙන තියෙන්නේ. ඊට පස්සේ to value. to value කියලා කියන්නේ අපේ target එක. company එකෙන් දීලා තියෙන්නේ 600ක් වෙන්න ඕනේ average එක. දාලා by changing cell කියලා මෙන්න මේ තැනට අපි දෙන්න ඕනේ මේ දෙසැම්බර් මාසේ මේ his cell එක දෙන්න ඕනේ. එතෙන්ට තමයි අපි achieve කරන්න ඕන ගාන මෙයා calculate කරලා අපිට දෙන්නේ. ඊළඟ දැන් අපි okay කරනවා. මේක ටික වෙලාවක් මේ විදිහට calculate වෙනවා. calculate ලා අන්තිමේට අපිට උත්තරේ එනවා 1180ක් විදිහට. ඒ පුද්ගලයා හිතුවේම නැති. ඒ කියන්නේ එයා ගෙස් කරේම නැති අංකයක් තමයි මෙතෙන්ට ආවේ. එයා දැම්මේ 400 450 600 කිසිම දෙයක් ගැලපුණේ නැහැ. 1180ක් එයා දෙසැම්බර් මාසේ මේ item එකෙන් විකුණන්න ඕනේ. එයා අවුරුද්ද අන්තිමේට බෝනස් එකක් ගන්න අවශ්‍ය නම්. එතකොට තමයි මේ 600 කියන average එක මෙතන හැදෙන්නේ.